හෙලෝ කොහොමද ඔයගොල්ලන්ට ඔන්න අද මං අලුත් මැහුම් කෑල්ලක් අරගෙන ආවා මේකට කියන්නේ වෙල්වෙට් ඇප්ලික් කියලා මේක මම මහලා තියෙන්නේ ඕගන්ඩි රෙදි කෑල්ලක වෙල්වෙට් කෑල්ලක් තියලා ඇප්ලික් කරලා තියෙන්නේ එහෙනම් අපි බලමු කොහොමද මේක මහගන්නේ කියලා මේක තමයි පොතේ තියෙන මැහුම් කෑල්ල මං ගොඩක් ස්තුතිවන්ත වෙනවා ඔයගොල්ලෝ මගේ වීඩියෝස් බලනවට මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරන්න ලයික් එකක් දාන්න කමෙන්ට් එකක් දාන්න මං හරියට ඇප්‍රීෂিয়েට් කරනවා ඒක අද පාඩම වෙල්වෙට් ඇප්ලික් මම දැන් අද වෙනද වගේම ටිෂු පේපර් එකට මේ පැටර්න් එක ඇඳගෙන මට වෙල්වෙට් කෑල්ලක් තියෙනවා ඊට පස්සේ ඕගන්ඩි කෑල්ලක් තියෙනවා ඕගන්ඩි කෑල්ල විතරයි ෆ්‍රේම් එකට දාලා තියෙන්නේ ඕගන්ඩි කෑල්ල ෆ්‍රේම් එකට දාලා තියෙනවා ඊළඟට වෙල්වෙට් කෑල්ල ඒක උඩින් තියලා ඊට පස්සේ ඒකට උඩින් මේ ටිෂු පේපර් එක තියලා තමයි මේ අපි අද මැහුම් කෑල්ල පටන් ගන්නෙ මම මේක අද මහන්නේ රතු කපු නූලෙන් රතු පාට කපු නූලෙන් මම මුලින්ම කරන්නේ මම මේකට පින් 4ක් ගහගෙන තියෙනවා මේක ටිකක් මේ ටිෂු පේපර් එකේ වෙල්වෙට් කෑල්ලයි එහාට මෙහාට දුවන්නේ නැති වෙන්න දැන් මම කරන්නේ මේ මගේ පැටර්න් එක පුරාවටම මැහුම් ඇද ගන්නවා මම මේ ඔක්කොම මැහුම් කරගෙන මැහුම් නූල් ඇදගෙන ඉවරයි මේක මහනකොට ටිකක් නිකන් බම්ප් වෙන ගතියක් තියෙනවා ඒ හින්දා චුට්ටක් පරිස්සමින් මහන්න මේ මුළු ඩිසයින් එකම නූල් ඇදගෙන ඉවරයි අපි මෙහෙම මේ ටිෂු පේපර් එකට මේක පැටර්න් එක ඇඳගෙන ඊට පස්සේ තියලා මහන්නේ මේක මේ වෙල්වෙට් එකේ අපි ඇඳහම පේන්නේ නැහනේ ඒකයි ගොඩක්ම මේ ක්‍රමේ අපි අනුගමනය කරන්නේ මීට කලිනුත් මම මේ වගේ එකක් කියලා දීලා තියෙනවා ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. අනිත් එක තමයි මේකේ තියෙන අනිත් විශේෂත්වය මේ වගේ මේ තියෙන මුළු මේ වගේ තියෙන රවුම් ලස්සනට ගන්න නූල් තියලා මහන්නේ මේක ඒව ගන්න එක තමයි මේකේ තියෙන විශේෂත්වය. ඔය විශේෂ කාරණා දෙකම හින්දා අපිට මේ පාඩම වැදගත් වෙනවා. දැන් අපි මේ ටිෂු පේපර් එක සම්පූර්ණයෙන්ම ඉරලා සුද්ධ කරගන්නවා. මෙන්න මෙහෙම ඔක්කොම ටික ඉරලා සුද්ධ කරගන්නවා. එතකොට අපේ වෙල්වෙට් කෑල්ලේ අපේ රෙද්දේ මේ පැටර්න් එක අපිට තියෙනවා ඉතුරු ටික කරගෙන යන්න. මේ තියෙන්නේ දැන් මේක මම සම්පූර්ණයෙන්ම ඉටිකොලේ සුද්ධ කරලා ඉවරයි ඊළඟට කරන්න ඕනේ මේ
වෙල්වට් කෑල්ලේ තියෙන ඩිසයින් එක ඉතුරු වෙන්න අපි ඇතුලේ තියෙන ඩිසයින් එක ඉතුරු වෙන්න අනිත් ඔක්කොම ටික කපලා අයින් කරගන්න ඕනේ. ඒ කියන්නේ අපේ ඩිසයින් එක මතු කරලා පෙන්නන්න වෙල්වට් කෑල්ල ඩිසයින් එකයි ඕගන්ඩි කෑල්ලයි ඉතුරු වෙන්න කපලා අයින් කරගන්න ඕනේ. මෙන්න මෙහෙම. මේ තියෙන්නේ මේ විදිහට කපලා අයින් කරගන්න ඕනේ. දැන් මම සම්පූර්ණයෙන්ම ඩිසයින් එක කපලා ඉවරයි. අපිට ඕන ටික විතරයි මේකේ තියෙන්නේ. දැන් ඊළඟට බලමු කොහොමද ඉතුරු ටික කරගන්නේ කියලා. දැන් මම මේකට වෙනදා වගේම රතු පාට කැරලි නූල අරගෙන තියෙනවා. මොකද මම රතු පාටින් තමයි මහන්නේ මේ පැටර්න් එක. ඊට පස්සේ වෙනදා ඔයාලා මීට කලින් කරලා තියෙන එක වගේ මේ නූල තියාගෙන ඔක්කොම කෝඩ් කරගෙන යන්න ඕනේ. මේ තියෙන්නේ මම දැන් මහල ඉවර කරගත්ත මහුම් කෑල්ල සම්පූර්ණයෙන්ම ඇප්ලික් එකක් මේක වෙල්වෙට් එකක් ඇප්ලික් කරන හැටි තමයි. මම හිතනවා ඔයාලට මම ගොඩක් පැහැදිලිව කියලා දුන්නා කියලා. මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා ඔයාලා මගේ වීඩියෝස් බලනවට.
මතක ඇතුව subscribe කරන්න, like එකක් දාන්න, comment එකක් දාන්න. එහෙනම් ලබන සතියේත් හම්බ වෙමු.